මෙන්න මේ වගේ ඔයාලත් ඔයාලගේ ෆෝන් එකේ පිටිපස්සේ කෑෂ් නැත්තම් බිල්ස් තියාගෙන ඉන්නවද? මෙහෙම කරන්න එපා. මේකේ පොඩි රිස්ක් එකක් තියෙනවා. මේක ගොඩක් ඉම්පෝටන්ට් වීඩියෝ එකක්. සෝ මේ වීඩියෝ එක සේව් කරලා ඔයාලගේ ෆ්‍රෙන්ඩ්ස්ලටත් ෂෙයා කරන්න. මං දැකලා තියෙනවා ගොඩක් කට්ටිය ට්‍රාන්ස්පරන්ට් කේස් පිටිපස්සේ මේ වගේ කෑෂ් තියාගෙන ඉන්නවා. ඒකෙන් සමහර කට්ටිය ස්ටයිල් එකටත් එක්ක තියාගෙන ඉන්නවා. හැබැයි මේක පිටිපස්සේ පොඩි රිස්ක් එකක් තියෙනවා. මං ඒක ගැන එක්ස්ප්ලেইন කරන්නම්. ආනන්ද් ප්‍රභු කියන සිකියුරිටි එක්ස්පර්ට් කෙනෙක් මේක ගැන මොනවද කියලා තියෙන්නේ කියලා අපි පොඩ්ඩක් බලමු. එයා කියලා තියෙනවා ඔයාගේ ෆෝන් එකේ කේස් එක ඇතුලේ සල්ලි නැත්තම් බිල්ස් තියාගෙන ඔයා ෆෝන් එක යූස් කරනකොට නැත්තම් ෆෝන් එක චාර්ජ් කරනකොට ඒකේ රිස්ක් එකක් තියෙනවා කියලා. මෙහෙම තියන් යූස් කරන එකේ ඔයාගේ ෆෝන් එකේ හීට් ජෙනරේට් වෙනවා වැඩි. දැන් ඔයාලට එන ප්‍රශ්නේ තමයි ෆෝන් එකේ එච්චර හීට් එකක් ජෙනරේට් වෙනවද කියලා. ඔයාලා දන්නවා ඇති ශ්‍රී ලංකා කියන්නේ පොඩ්ඩක් ටෙම්පරේචර් එකකින් වැඩි කන්ට්‍රි එකක්. ඒ වගේම ගොඩක් කට්ටිය ෆෝන් එකට කවර් එකක් දාලා තමයි යූස් කරන්නේ. මෙතනිනුත් හීට් රිලීස් වෙන එක ගොඩක් අඩුයි. ඒත් එක්කම මේක ඇතුලේ ඔයා කෑෂ් නැත්තම් බිල්ස් තියාගෙන හිටියනම් හීට් රිලීස් වෙන එක තවත් අඩුයි. මේකෙන් ඔයාගේ ෆෝන් එක ගිනි ගන්නත් චාන්ස් එකක් තියෙනවා. ඒ වගේම සල්ලි කොලත් ලේසියෙන් ගිනි ගන්න පුළුවන් අයිටම් එකක්. මේ එක්ස්ටෙන්සිව් හීට් එක නිසා ෆෝන් එක ගිනි අරන් ෆෝන් එකට ඩැමේජ් වෙන්න ඉඩක් තියෙනවා. ඒ වගේම ඔයාට මොකක් හරි වෙන්නත් චාන්ස් එකක් තියෙනවා. නිකන් බොරුට රිස්ක් ගන්න ඕනේ නෑනේ. මේක ෆලෝ කරන එක ඔයාලගේ කැමැත්ත. හැබැයි රෙස්පොන්සිබල් ටෙක් YouTuber කෙනෙක් හැටියට මේක කියන එක මගේ වගකීම. And මේ වගේ තවත් යූස්ෆුල් වීඩියෝ එකකින් මං ඔයාලව ආයෙත් හමු වෙන්නම්. Until then.